Hello girls and boys, ඔන්න ඉතින් අපිට අලුත් අප්ඩේට් එක ගෙන තියෙන සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරලා bell icon එකත් ඕල් කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ හැමදාම බලන්න. ගර්ල්ස්, එතකොට අපිට අලුතෙන් එන තියෙන ට්‍රෝගන් ස්කින් එක තමයි මේ තියෙන්නේ. මේක මේ අපිට ට්‍රෝගන් ස්කින් එකයි ඩ්‍රූ වෝල් එකකුයි තමයි එන්න තියෙන්නේ. මේක අපිට ටෝකන් වීල් රින්ග් ඉවෙන්ට් එක කරනවා කියලා තියෙන්නේ. යුනිවර්සල් ටෝකන් තිබ්බොත් වෝල් එක හරි ටෝකන් එක හරි ගත්ත හැකි. යුනිවර්සල් ටෝකන් 200ක් 225ක් විතර ඕන වෙයි ටෝකන් එකට නම්. මේකේ මේ වගේ ඉෆෙක්ට් එකකුත් තියෙනවා. මේකත් මරු ස්කින් එක. මේක අපිට එනවා කියලා තියෙන්නේ මාර්තු 18 පාන්දර 1:15ට අපිට ගේම් එක බලගන්න පුළුවන්. අපිට මේ වගේ කටාන එකකුයි තව අර එනමියා නොක් කරලා ගහන්නකොට ඉෆෙක්ට් එකකුයි දෙන්න තියෙනවා. මේක සුපිරි ඉෆෙක්ට් එකක්. කටාන එකත් සුපිරියක් වෙයි. අපිට මේ ඉවෙන්ට් එක එන්න තියෙන්නේ මාර්තු 20 පාන්දර 1:15ට අපිට ගේම් එක බලා ගන්න පුළුවන් මේ ඉවෙන්ට් එක. ඉතින් අපිට තව අලුතෙන් එන්න තියෙන ඉවෙන්ට් එකක් ඉතුරු ටිකත් අපි බලමු. අපිට මේ වගේ සුපිරි සුපිරි ඉවෙන්ට් එකක් එන්න තියෙන අර ප්ලේන් එක එහා පැත්තේ යන, ප්ලේන් එක එහා පැත්තේ යන මොකද්ද? ස්කයි ඩ්‍රයිව් එකක්. මේ ස්කයි ඩ්‍රයිව් සුපිරියක් වෙයි. ඉතින් කොල්ලෝ නම් මේක වක්ගඩු ගස් තියලා හරි ගන්න පාටයි. ඒක සුපිරියක්. ඉතින් ගැම්මක් තියෙනවා ඒකේ අමුතුම. මේක මමත් ගන්නවා ඩයමන්ඩ් තිබ්බොත් නම්. ඔව්, මේක ගන්න නම් ඩයමන්ඩ් 1600ක්වත් ඕනේ නම් මේක එන්නේ ෆේවරිට් ඩීල් ඉවෙන්ට් එක නෙමෙයි. මේක ඒ කියන්නේ ඩයමන්ඩ් 1600ක් අනිවාර්යෙන් යනවා නම් එක්ක නවයෙන් එන්නත් ඉඩ තියෙන. ඉතින් මෙහෙම තමයි අපිට මේ ප්ලේන් එක එහා පැත්තේ යනකොට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට සුපිරි මාර්තු 21 තමයි මේ ඉවෙන්ට් එක එන්න තියෙන්නේ. අපිට ෆ්‍රී මැජික් කියුබ් එකක් හම්බ වෙන්න තියෙනවා. මේ මැජික් කියුබ් එක හම්බ වෙන්නේ මාර්තු 20 පාන්දර 1:15 තමයි අපේ මේකට එන්නේ මේ ඉවෙන්ට් එක. එතකොට මේ වගේ වෙහිකල් ස්කින් එකකුයි මේ මැජික් කියුබ් එක අපිට ෆ්‍රී හම්බ වෙන්න තියෙනවා. මේ වෙහිකල් ස්කින් එක යන අමුතු ගතියක් තියෙන. ඉතින් මේක අර මොකක්ද දෙයක් ඉස්සරහින් ගහලා තියෙනවා. මේක වෙහිකල් ස්කින් එකක් නැති කොල්ලෙක්ට නම් සුපිරියක්. ඉතින් මේක පුළුවන් කට්ටිය ඔක්කොම ගන්න ෆ්‍රී දෙන හින්දා ඕන කෙනෙක්ට ගත්ත හැකි. මේ වගේ ලස්සන ලස්සන ග්ලූ වෝල් එකකුත් අපිට හම්බෙන්න තියෙනවා. ඒක නම් සුපිරියක්. ඒක ලස්සන ඩිසයින් කරලා තියෙනවා ෆ්‍රී දුන්නට. මගේ channel එක subscribe කරේ නැත්නම් තාමත් මගේ channel එක subscribe කරලා bell icon එකත් ඕල් කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ හැමදාම බලන්න. අපිට මේක එන්න තියෙන්නේ එතකොට මාර්තු 17 පාන්දර 1:15ට එන්න තියෙන මේ ඉවෙන්ට් එක දැන්ටමත් ගේම් එකට ඇවිල්ලා ඇත්තේ මේ ඉවෙන්ට්. ආපු ගමන් මේ ඉවෙන්ට් එක ඔක්කොම ගන්න. ඉතින් මේ ඉවෙන්ට් එක නම් වාසියක්. මේ ඉවෙන්ට් එක සුපිරි. මේ බ්ලූ වෝල් එක නැති කොල්ලෙක්ට නම් සුපිරි ඉවෙන්ට් එකක්. ඒ වගේම තමයි මගේ channel එක subscribe කරපු නැති කවුරු හරි මේ වීඩියෝ බැලුවා නම් මගේ channel එක subscribe කරලා bell icon එකත් ඕල් කරලා තියාගන්න. ඔයාගේ නොදන්න යාළුවටත් වීඩියෝ එක ෂෙයා කරලා හොඳයි නම් ලයික් එකක් දාලා තියාගන්න. අදට ගිහින් එන්න.